ඔරියානා හොෆින්ටන් 2022 දෙසැම්බර් මාසෙ 30 වෙනිදා වෙද්දී මෙයාගේ net worth එක ඩොලර් මිලියන 100යි. ප්‍රස්ට් කවුද මේ ඔරියානා හොෆින්ටන්? කොහොමද මෙයාගේ මෙච්චර net worth එකක් මෙයා earn කරේ? සෙකන්ඩ් ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඇතුලේ මම කිව්වා ඩයිනමික් ෆීල්ඩ් එකක්. මේ ෆීල්ඩ් එක ඇතුලේ ආව ටූල් එක එහෙම නැත්නම් OpenAI සමහර විට ඔයාලට ChatGPT කිව්වොත් එකවරම ඔලුවට එවි. ChatGPT එක OpenAI දෙසැම්බර් මාසේ එහෙම නැත්නම් නොවැම්බර් මාසේ වෙද්දී ChatGPT එකට monthly visit කරේ මිලියන 18යි. හැබැයි දෙසැම්බර් මාසේ වෙද්දී මිලියන 304කට එහෙම නැත්නම් monthly visit කරලා තියෙනවා මිලියන 304ක් දෙසැම්බර් මාසේ වෙද්දී. තාම ජනවාරි ඉවර නෑ. huge traffic එකක් drive වුණා ChatGPT එකට. ඒ වගේම ChatGPT එකේ අලුතෙන් ආව tool එක. මේ tool එක through ඔයාට generate කරන්න පුළුවන්, create කරන්න පුළුවන් SEO article. SEO කියන concept එකට තියෙන demand එක ඔයාට first identify කරගන්න ඕනේ නම් 5 එකට ගිහිල්ලා search කරලා බලන්න. එහෙම නැත්නම් Upwork එකට ගිහිල්ලා search කරලා බලන්න. SEO article generate ලා එහෙම නැත්නම් SEO writers ලාට තියෙන demand එක ඔයාට identify කරගන්න පුළුවන් වෙයි. second option එක 5 එහෙම නැත්නම් මෙන්න මේ ChatGPT එක through ආව මෙන්න මේ update එක. එහෙම නැත්නම් මෙන්න මේ ChatGPT එකත් එක්කන් use කරන්න පුළුවන් මෙන්න මේ tool එකත් එක්කන් අපිට create කරන්න පුළුවන් SEO article. ඒ වගේම third opportunity කවුරු හරි ඉන්නව නම් මේ වෙද්දින් එහෙම නැත්නම් ඔයාට create කරන්න පුළුවන් නම් මෙන්න මේ වගේ NFT basic character එක tailors ඔයාට create කරන්න පුළුවන් නම් opportunity එකක් තියෙනවා, අවස්ථාවක් තියෙනවා වැඩ කරන්න. ඔයාට create කරන්න පුළුවන් මෙන්න මේ වගේ related වෙන විදිහේ arts ඕන වෙයි. ටේලර්ස් බේසික් කැරක්ටර් එක වගේම ටේලර්ස් ඔයාලට ක්‍රියේට් කරන්න පුළුවන් නම් ඩිරෙක්ට් මට මැසේජ් එකක් දාන්න. SL online bro Facebook page එකෙන් ඩිරෙක්ට් මට මැසේජ් එකක් දාන්න. ඔයාගේ ප්‍රයිස් එක. ඔයාට අවස්ථාවක් තියෙයි, ලොකු ඔපචුනිටි එකක් තියෙනවා. දෙන්නයි මේ හදන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාට පුළුවන් මැසේජ් එකක් දාන්න ඔයාගේ ප්‍රයිස් එකත් එක්ක. ප්‍රයිස් එක සෙට් වෙනවා නම් අනිවාර්යෙන් ඔයාට රිප්ලයි මැසේජ් එකක් එවි. හරි. ඒ සිටුේෂන් එක මත මේ වෙද්දී ඔයා දන්නවා world population එක over 8 billion population එකක් ඉන්නවා. 8 billion population එක ඇතුලේ අපි first කතා කරමු කවුද මේ ඔරියානා හොෆින්ටන්? හරි. ඔරියානා හොෆින්ටන් කියන්නේ හොෆින්ටන් පෝස්ට් එකේ founder. කවුද? මොකද්ද මේ හොෆින්ටන් පෝස්ට්? යන්න මේ වෙබ්සයිට් එකට. එහෙම නැත්නම් මේ තමයි බ්ලොග් එකක්. මේ බ්ලොග් එකේ නම huffpost.com. huffpost.com. ඇත්තටම මොකද්ද මේ? මෙයා තමයි founder. ඔරියානා හොෆින්ටන් කියන්නේ මෙන්න මේ HuffPost එකේ founder. එහෙම නැත්නම් මේ බ්ලොග් එක කරන කෙනා තමයි ඔරියානා හොෆින්ටන් කියන්නේ. බ්ලොගින්. හරි. බ්ලොගින් කියන concept එක ඇතුලේ monthly visit කරනවා මිලියන 58ක් එහෙම නැත්නම් 58ක genuine crowd එකක් මෙන්න මෙයාගේ මේ බ්ලොග් එකට. හරි. බ්ලොග් එකක් එහෙම නැත්නම් වෙබ්සයිට් එකක්. වෙබ්සයිට් එකක් විදිහට එහෙම නැත්නම් බ්ලොග් එකක් විදිහට ගියාට පස්සේ ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙයි මේක නිවුස් වලට වගේම ලොකු රේන්ජ් එකක විහිදුණු ඔයාලට පේනවා ඇති නිවුස් තියෙනවා එහෙම නැත්නම් පොලිටිකල්ස් එහෙම නැත්නම් මේ වගේ ලොකු කැටගරි ප්‍රමාණයක විහිදුණු බ්ලොග් එකක් තමයි මෙන්න මේ ඔරියානා හොෆින්ටන් කරන්නේ. මේ බ්ලොග් එකේ ගියාට පස්සේ බ්ලොග් පෝස්ට් ඕන තරම් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වගේම ස්පෙෂලි මම මේ ගැන කතා කරන්න තීරණය කරේ. ඇයි? මේ වෙද්දී ඔපචුනිටි එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ ChatGPT එක through අපිට ක්‍රියේට් කරන්න පුළුවන් SEO related වෙන විදිහට article. SEO article ක්‍රියේට් කරන්න. හරි. ඔයා දන්නා මේ වෙද්දී ChatGPT එකට ඕන කමාන්ඩ් එකක් දුන්නාට පස්සේ blog post එකට idea එකක් ඉල්ලුවාට පස්සේ ඔයාගේ blog post එකට idea එකක් මෙයා ලියලා දෙනවා නම් ඒ වගේම ඔයා දන්නවා ChatGPT එක එහෙම නැත්නම් මෙන්න මේ අලුතෙන් ආව option එකත් එක්කන් මේ option එක ඇතුලේ ඔයාට පේනවා ඇති මෙතන ගියාට පස්සේ outline SEO article එකක් ලියන්න ඕන outline. ඔයාට ඕනේ නම් මෙතන තියෙනවා outline for blog article කියන option එක. outline for blog article කියන option එක ඇතුලේ මම outline එකක් ඉල්ලනවා. එහෙම නැත්නම් මෙන්න මෙතනින් ඇවිල්ලා මම outline එකක් ඉල්ලනවා. මේ outline එකත් මට මෙයා ලියලා දෙනවා. මොකද්ද දෙන්නේ? එහෙම නැත්නම් මම මෙතනදී මෙන්න මේ ඕන එක එහෙම නැත්නම් outline එක blog article එක outline එක ඕන කියන එක මම select කරලා මට දෙන්න තියෙන්නේ මෙන්න මේ විදිය මම තෝරගන්න article එකේ name එක විතරයි. එයා මට එතකොට outline එක ලියලා දෙනවා. outline එක ලියලා දෙනවා වගේම මම මීට ඉස්සරින් කතා කරා
එහෙම නැත්නම් ChatGPT එක through කොහොමද ආටිකල් එකක් ලියාගන්නේ? හරි. ඔයා හිතන්නකෝ. ඔයාගේ ආටිකල් එකේ ටයිටල් එක තමයි මේ ටයිටල් එක වගේම මේ ටයිටල් එක මම කොපි කරගෙන එනවා Google එකට. Google එකේ ඇවිල්ලා මම මේ ටයිටල් එක සර්ච් කරද්දී ටයිටල් එකට රිලේටඩ් වෙන විදිහේ මේ වෙද්දින් ක්‍රියේට් කරලා තියෙන ආටිකල්ස් ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි. ආටිකල්ස් මේ විදිහට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වගේම අපි බලමු සෙකන්ඩ්. එහෙම නැත්නම් Google එකේ රෑන්ක් වෙලා තියෙන සෙකන්ඩ් ආටිකල් එක. සෙකන්ඩ් ආටිකල් එකෙන් ගියාට පස්සේ මේ විදිහට තියෙනවා ආටිකල් එකේ URL එක. ඔයාගේ URL එක මෙන්න මේ URL බාර් එකේ තියෙනවා මෙන්න මේ ආටිකල් එක. මේක කම්පිටිටර් කෙනෙක් ලියපු ආටිකල් එකක්. මේක තමයි ඔයාගේ එහෙම නැත්නම් ආටිකල් එකේ ටයිටල් එක මේක නම් ඔයා ඇවිල්ලා ඒකට රිලේටඩ් වෙන විදිහේ ආටිකල්ස් ලියපු ඕන තරම් ආටිකල්ස් available Google එක ඇතුලේ. Google එකේ තියෙන ඒ ආටිකල් එක URL එක කොපි කරගන්න. ඒ URL එක කොපි කරගන්න කියන්නේ මම මේ යන්නේ එහෙම නැත්නම් මෙයා බ්ලොගර් කෙනෙක් විදිහට මෙච්චර ලොකු නෙට්වර්ක් එකක් ගත්තා නම් බ්ලොගින් කියන කන්සෙප්ට් එක ඇතුලේ මෙන්න මේ අලුතෙන් ආව එහෙම නැත්නම් ChatGPT එකට අලුතෙන් ආව මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එකත් එක්කන් කරන්න පුළුවන් සීමාව. හරි. මේකට එනවා. ආවට පස්සේ ඔයාට මෙන්න මේකේ තියෙනවා outrank article කියලා option එකක්. මෙන්න මෙතන outrank article කියන option එක දුන්නාට පස්සේ ඔයා මෙතනින් ඔයාගේ competitor ගේ article එකේ URL එක කියන්නේ link එක copy කරගෙන ඇවිල්ලා මෙන්න මෙතනින් ඔයා ඒ link එක දීලා ඔයාගේ keyboard එකේ enter button එක press කරාට පස්සේ මේ article එකට related වෙන විදිහේ article එකක් ඔයාගේ මෙන්න මේ ChatGPT එක through genuine විදිහට write කරගන්න පුළුවන්. ගිහිල්ලා බලන්න පුළුවන් මම මේ කියන concept එක ඒ විදිහටම වෙනවද නැද්ද කියන දේ. ගියාට පස්සේ පේනවා ඇති මේකට related වෙන විදිහ. එහෙම නැත්නම් මේ වෙද්දින් SEO වෙලා එහෙම නැත්නම් ranking වෙලා තියෙන article එකට related වෙන විදිහ. article එකක් ChatGPT එක through create කරගන්න පුළුවන් නම් ඊළඟ option එක ඇතුලේ හරි article එකක්. එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් මම හිතනවා blogging කියන concept එක දන්නවා ඇති. මොකද SEO online bro විදිහට passive income වල second place එකේ තියෙන එකක් තමයි blogging. හරි blog එකක් ඔයා create කරනවා. බ්ලොග් එකක් එහෙම නැත්නම් හබ් පෝස්ට් විසරද බ්ලොගින් නෑ ඕන තරම් බ්ලොග්ස් තියෙනවා. ඔයාට ගියාට පස්සේ මේ වගේ ඕන තරම් බ්ලොග්ස් ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙයි Google එක ඇතුලේ. Google එක ඇතුලේ මේ වගේ බ්ලොග්ස් ඕන තරම් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වගේම බ්ලොග් එකක් ඇතුලේ එහෙම නැත්නම් ඔයා හිතන්නකෝ ඔයා බ්ලොග් එකක් කරනවා. බ්ලොග් එකක් ඇතුලේ earn කරන්න දැනගෙන ඉන්න ඕන. මම මේ කතා කරන්නේ press step එක use කරන්නේ second step එකත් එක්කම. හරි press step එක ඇතුලේ අපි create කරනවා blog එක. blog post එහෙම නැත්නම් blog එකට ගියාට පස්සේ ඕන තරම් categories එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන categories තියෙනවා. categories වල ඔයා දන්නවා එහෙම නැත්නම් මේකේ option එකක් විදිහට මෙතන shipping කියන category එක තියෙනවා. shipping කියන category එකට ගියාට පස්සේ shipping category එකට related වෙන විදිහේ articles ඕන තරම් මෙයා create කරලා තියෙනවා. articles create කරලා තියෙනවා වගේම පළවෙනි article එක මේක. පළවෙනි article එකකින් ගියාට පස්සේ මම අලුතෙන් කතා කරන්න දෙයක් නැහැ. blog එහෙම නැත්නම් blogging කියන concept එකේ first income එක මෙයා generate කරනවා. එක්ක සමහර විට මේ blog එක monetize කරලා ඇති AdSense through. එහෙම නැත්නම් මේ blog එක monetize කරලා ඇති ESOIC. ඒ වගේ මේ වගේ එයාගේ එහෙම නැත්නම් blog එකට එන traffic එක. මේ වෙද්දී මම කිව්වා මිලියන ගානක traffic එකක් මේකට monthly visit කරනවා. මිලියන ගානක traffic එකක් monthly visit කරනවා වගේම ඒ traffic එක monetize කරනවා first step එකේදී. එතකොට එයාගේ පළවෙනි income එක හැදෙනවා AdSense through. ඒ වගේම මෙයාගේ දෙවෙනි income එක එහෙම නැත්නම් shipping කියන එකේ ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා දෙවෙනි income එක. ගිහිල්ලා බලන්න පුළුවන් මම මේ කියන විදිහට හැමදේම කරන්න ඕන කියන කතන්දරයක් නැහැ. blog එකක් ඇතුලේ මෙයා මේ විදිහේ ලොකු net worth එකක් earn කරා නම් blog කියන concept එක ඇතුලේ earn කරන්න පුළුවන් කියන potential එක ඔයාලට තේරෙන්න ඕන. potential එක තේරෙනවා වගේම ඔයා ගියාට පස්සේ මෙතන තියෙනවා affiliate marketing කරන්නේ කොහෙද? එයා Amazon එක ඇතුලේ. ඔයා මේ වෙද්දින් දන්නවා ඇති කියලා හිතනවා Amazon එකේ තියෙනවා අපිට influencer program එක එහෙම නැත්නම් associate program එක කියලා options දෙකක්. ඕන කෙනෙකුට පුළුවන් traffic එකක් එනවා නම් blog එක ඇතුලේ හෝ ඔයාට පුළුවන් මෙන්න මේක register වෙලා Amazon එකේ තියෙන product එකක් refer කරලා commission එකක් ගන්න. මෙයා මෙතනදී second option එක ඇතුලේ මෙයා එහෙම නැත්නම් earn කරනවා එයාගේ blog එකෙන් affiliate commission එක. affiliate commission එක වගේමයි same scenario එක. අපි blog එකක් create කරලා කරගෙන යද්දී අපිට blog එකට ඕන traffic එක එහෙම නැත්නම් blog එකට Google එක ඇතුලේ traffic එක drive වෙනවා. no issue. Google එක ඇතුලේ ranking වුණාට පස්සේ press step එකේදී ඔයාගේ traffic එක drive වෙනවා. ඔයාගේ blog එකට. blog එක traffic එක drive වෙනවා වගේම additionally
ඔයා දැනගෙන ඉන්න ඕන බ්ලොග් එකට ඕන ට්‍රැෆික් එක ඔයාගේ සෝෂල් මීඩියා ඔයාට ගියාට පස්සේ බලන්න පුළුවන් half post එහෙම නැත්නම් මේක ඇතුලේ තියෙනවා එයාගේ Twitter account එක එහෙම නැත්නම් මිලියන් 11ක followers ලත් එක්කන් Twitter account එකේ මෙන්ෂන් කරලා තියෙන්නේ මොකද්ද එයාගේ බ්ලොග් එකේ URL එක ඒ වගේම තමයි Facebook එකේ page එකට ගියාට පස්සේ එයාගේ Facebook page එක ඇතුලේ මෙන්ෂන් කරලා තියෙන්නේ මොකද්ද එයාගේ බ්ලොග් එහෙම නැත්නම් වෙබ්සයිට් එකේ ලින්ක් එක ඒ වගේම තමයි Instagram account එක ඒ වගේම තමයි Facebook එක ඒ හැම දෙයක් ඇතුළෙම එයා ට්‍රැෆික් එක ඩ්‍රයිව් කරා එයාගේ බ්ලොග් එක ඇතුලේ එයාගේ ට්‍රැෆික් එක මොනිටයිස් කරනවා AdSense ESOI කියන මෙන්න මේ වෙබ්සයිට් ඇතුලේ ට්‍රැෆික් එක මොනිටයිස් කරනවා වගේම එයා ඒක ඇතුලේ ඇෆිලියේට් මාකටිං කියන සෙග්මන්ට් එක එයා ප්‍රැක්ටිස් කරනවා ඒ වගේම මෙතනදී ඔයා කරන්න ඕන මොකද්ද ඔයාට totally free තාමත් ChatGPT එක totally free ChatGPT එක through blog article එහෙම නැත්නම් competitive blog article SEO කියන concept එකත් එක්කන් create කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් පළවෙනි option එක තමයි අද ඔයා create කරන්න ඕන blog එකක් create කරන්න දන්නේ නැත්නම් එහෙම නැත්නම් blog එකක් create කරන එකේ process එකක් තියෙනවා ඒ process එකේ main component එක තමයි ඔයා website එකක් හදාගන්න දැනගෙන ඉන්න ඕන ඒ process එකක් දන්නේ නැත්නම් ඔලින්ම අවස්ථාවක් තියෙනවා website එකක් හදන්න process එක දන්නේ නැත්නම් WordPress website එකක් හදන්න ලේසිම method එක තමයි WordPress ඉගෙන ගන්න එක website එන්න A to Z මෙන්න මෙතන කතා කරලා තියෙනවා genuine විදිහේ website එකක් හදන process එක A to Z website එක හදන්න දන්නේ නැත්නම් blogging ගැන කතා කරලවත් තේරුමක් නැහැ ඒ වගේම මගේ පළවෙනි recommendation එක YouTube එක second recommendation එක selling කියන එක concept එකක් විතරයි dropshipping කියන්නේ අඩු තැනින් අරගෙන වැඩි තැන විකුණලා අතරමැදියෙක් විදියට profit එකක් ගන්න business එක තමයි dropshipping business එක. මෙතන කතා කරලා තියෙනවා ඒ business එක කොහොමද හරියට කරන්නේ. ඒ වගේම තමයි affiliate marketing කියන segment එක අපිට blog එකක් ඇතුළත් කරන්න පුළුවන්. blog එකකට ඕන traffic එක social media ඇතුළේ නම් drive වෙන්නේ. concept එක ඒ වගේම basic එක foundation එක online business එකේ foundation එක social media අතේ තියෙන්න ඕන genuine විදිහට follow එහෙම නැත්නම් grow වුණා. social media ඇතුලේ කොහොමද සල්ලි හොයන්නේ කොහොමද social media grow කරන්නේ කියන concept එක මෙන්න මෙතන social media marketing course එක ඇතුලේ කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි freelancer business එක. blogger එහෙම නැත්නම් blogging එකක් කරනවා කියන්නේ එයා freelancer කෙනෙක් වෙන්නේ කොහොමද? එහෙම නැත්නම් freelancers අවස්ථාවක් තියෙනවා skill තියෙනවා නම් Fiverr Upwork වගේ ඕන තරම් websites තියෙනවා sale කරන්න. මෙතන කතා කරලා තියෙනවා freelancer කෙනෙක් වෙන්නේ කොහොමද? Fiverr Upwork වගේ websites වල වැඩ කරනවා නම් genuine විදියට ගිහිල්ලා කොහොමද වැඩ කරන්නේ? ඒ වගේම තමයි මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන skill එක A to Z හදාගන්න විදිය. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT විදිය එක්කන් සල්ලි හොයන විදිය මෙතන කතා කරලා තියෙනවා. කැමති කෙනෙකුට විතරක් අවස්ථාවක් තියෙනවා මෙන්න මේ master courses වල link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. හොඳට මතක තියාගන්න online business කියන field එකේ ඔයා කොච්චරක් earn කරනවද කියන දේ සම්පූර්ණයෙන් depend වෙනවා මේ field එක ඇතුලේ ඔයා කොච්චරක් දන්නවද කියන දේ මත. එහෙම නැත්නම් learn කරලා තියෙනවද කියන දේ මත. කැමති කෙනෙකුට අවස්ථාවක් තියෙනවා මෙන්න මේ master courses වලට join වෙන්න. වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වල link එක. join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක lifetime support එක ඒ වගේම guarantee එන field එක මොක වුණත් මම guarantee කරලා ඔයා සල්ලි හොයන තැනට ගේනවා. ඒක promise එකක් වගේම condition එකක් තියෙනවා. වැඩ කරන්න ඕනේ. වැඩ කරන්න නැතුව සල්ලි හොයන්න පුළුවන් method එකක් තාමත් නැහැ. හැබැයි මුලින් ඔයා වැඩ කරොත් ඔයාට lifetime earning එන method ඕන තරම් තියෙනවා. අවස්ථාවක් තියෙනවා කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ master course වලට අද ඇවිල්ලා ඔයාට join වෙන්න. ඒක ස්පෙෂලි මතක් කරනවා වගේම ඔයාට ලොකුම ප්‍රශ්නයක් ඇති. මොකද්ද මම මේ use කරන tool එක? එහෙම නැත්නම් ChatGPT එක ගත්තට පස්සේ huge traffic එක drive වෙනවා වගේම මේ විදිහේ SEO article එහෙම නැත්නම් SEO කියන concept එකත් එක්කන් ඔයාට ChatGPT එක use කරන්න ඕනේ නම් යන්න Google එකේ මෙන්න මේ extension එක ගන්න. AI
PRM for ChatGPT extension එකක්. මේ extension එක add කරාට පස්සේ ඔයාලට ChatGPT එක update වෙනවා මෙන්න මේ විදිහට. update වුණාට පස්සේ මේක අලුත් prompt එකක් විදිහට update වෙනවා. මෙතනින් ඔයාලට තියෙන ඕන තරම් topics copyright ද එහෙම නැත්නම් මේ විදිහේ topics ටික තියෙනවා. topics ටික තියෙනවා වගේම ඔයා කැමති නම් එහෙම නැත්නම් ඔයාලට software applications develop කරන්න ඕනේ නම් ඒකට related වෙන විදිහේ ඔයාලට පේනවා ඉතින් tools වෙනම තියෙනවා. ඒ වගේම ඔයාලට SEO කියන category ඇතුලේ ඔයාලට වැඩ කරන්න ඕන නම් ඒකට related වෙන විදිහේ tools වෙනම තියෙනවා. මේකේ tools තියෙනවා. ඒ වගේම top view එහෙම නැත්නම් top votes කියන මෙතන තියෙනවා. ඒ වගේම latest update කියන එක එතන තියෙනවා. මේකේ ලොකු tools ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි. ලොකු tools ප්‍රමාණයක් totally free use කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් මේක එහෙම නැත්නම් මේක ඇතුලේ අපිට SEO කියන concept එකත් එක්කන් genuine විදිහේ SEO article එකක් create කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් තවත් බලාගෙන ඉන්න පුළුවන් ඔයාට no issue. මම මේ කියන tools ඔයාට use කරන්නත් පුළුවන්, use නොකර ඉන්නත් පුළුවන්. use නොකර ඉඳියොත් මම කියන්නේ එහෙම නැත්නම් මෙයා ගිහිල්ලා බැලුවොත් අරියානා හෆින්ටන්ගේ main income source එක founder එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති source of wealth main income එක මෙයාගේ blog එක through blogging කියන concept එක මාර deep subject එකක්. මම ළඟදීම යනවා blog එකක් කරන විදිහ A to Z කතා කරන්න. මොකද මම කිව්වා blogging වලට ඉස්තරින් website එක handle කරගන්න දැනගෙන ඉඳී යුතුයි. blog එකක් ගැන කතා කරන්න බෑ මට WordPress ඇතැරලා. blogging කියන concept එක කරන්න නම් WordPress වත් අඩුම දැනගෙන ඉඳී යුතුයි. මොකද නැත්තම් blog එකක් වඩා maintain කරන්න බෑ. හරි blog එකක් කියන concept එක ඇතුලේ මෙයා මේ විදිහ earning එකක් ගත්තා නම් අපිට බැරි ගමක් තියේවිද. බ්ලොග් එකක් ගත්තාම ඉන්කම් ස්ට්‍රීම් එහෙම නැත්නම් ඇෆිලියේට් ඉන්කම් එක වගේම ට්‍රැෆික් එක මොනිටයිසේෂන් එකේ ඉන්කම් එක ජෙනුවින් විදියට අපිට ගන්න පුළුවන් හැකියාවක් තියෙද්දී ඊළඟට තියෙනවා අපිට ස්පොන්සර් ඇඩ් through අපිට ජෙනුවින් විදියට බ්ලොග් එකක් ඇතුලේ earn කරන්න පුළුවන්. බ්ලොගින් කියන concept එකත් එක්ක රිලේටඩ් වෙනවා. බ්ලොග් එකක් ඇතුලේ අපි earn කරන්න යද්දී ඒකට රිලේටඩ් වෙන විදිහේ අපේ බ්‍රෑන්ඩ් නේම එකට රිලේටඩ් වෙන විදිහේ social media අපි ක්‍රියේට් කරගත යුතුයි. ක්‍රියේට් කරගත යුතුයි කියන ඔප්ෂන් එක ඇතුලේ මම හිතනවා මම මේ කිව්ව concept එක ඔයාට තේරෙන්න ඇති. නොතේරුණා නම් කමෙන්ට් කරන්න. මම කියලා දෙන්නම්. කොහොමද මම මොකද්ද මේ කිව්ව concept එක. ඒ වගේම තමයි මම කිව්වා ඉස්සරහට ලොකු වෙනසක් වෙයි කිව්වා 2023න් පස්සේ. opportunity එකක් තියෙනවා designing process එකේ මේ වෙද්දින් වැඩ කරන කෙනෙකුට. මගේ time එක සීමාවක් තියෙන නිසා ඔයාට අවස්ථාවක් දෙන්න තීරණය කළා. මේ වගේ designing කරන්න පුළුවන් නම් ඔයාගේ price එකත් එක්ක මට message එකක් දාන්න. ඒ project එකට ඔයා ගැලපෙනවා නම් ඔයාට project එක කරන්න පුළුවන් වේවි. ඒකත් opportunity එකක් කරගන්න. ඒ වගේම මම කියන්නේ කැමති කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා. SL online growth එකෙන් ගමනක් යන්න ඕනේ කියලා හිතනවා නම් කැමති නම් විතරක්. මෙන්න මේ master courses වල link එක video එකේ description එකේ තියෙනවා. ඔයාලට පුළුවන් ඇවිල්ලා join වෙන්න. මොකද ඔයා join වෙනවයි කියන්නේ ඔයාගේ income එක මම guarantee කරනවා. කැමති නම් video එකේ description එකේ තියෙනවා මෙන්න මේ master courses වල link එක. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් වීඩියෝ එක හරහා පොඩි හරි අයිඩියා එකක් ගත්තා නම් අපිට බැයිද මේ වගේ net worth එකකට යන්න? බැයි කියලා කිසිම කතන්දරයක් නැහැ. ඩොලර් මිලියන 100ක් යන්නේ. චුට්ටක් ඕක බැඩි කරලා බලන්න. huge earning එකක්. තීරණය වාගේ ඇති. මොන හරි වීඩියෝ එක through ආ ගත්තා නම් චුට්ට channel එකෙන් subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න. මොකද ලොකු ගමනකට ආරම්භයක් තියලා තියෙනවා. ඒ ආරම්භ ඉස්සරහට ඔයාට ඒකේ benefit ඔයාට ගන්න පුළුවන් වේවි SL online growth එකකින් ඉදියොත් එදෙත් එක්ක අදට ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්.